Dasun Shanaka drop කරන්න කාලේ හරි Daily News පුවත්පතේ තිබුණු ආටිකල් එක. ඔව් අපි දන්නවා ඊයේ දවසේදී පැවැත්වුණා ඉන්දියානු කණ්ඩායම සහ ශ්‍රී ලංකා කණ්ඩායම අතර ආසියානු කුසලානේ අවසාන මහා තරගයේ. ඉතින් ඉතාමත් වේදනාවක් අපිට දැනුණා. ඔව් ඉන්දියානු කණ්ඩායමට හැකියාවක් ලැබුණා. ඉතාමත් පහසු ජයග්‍රහණයක් ලබා ගන්න ශ්‍රී ලංකා කණ්ඩායමට ලබා ගැනීමට හැකියුනේ ලකුණු 50ක් විතරයි. ලකුණු 50ක ඉන්දියානු කණ්ඩායම පන්දුවාර 6-1 පන්දුවකින් චේස් කරලා සපුරා ගත්තා. ඉතින් කියන්න වචන නැහැ. මේ පරාජයෙන් පස්සේ ගොඩක් අය ගොඩක් කතා කියන්න ගත්ත. ගොඩක් ඇක්විසිෂන්ස් ආව මේ තරඟ පාවට දුන්නද අරකයි මේකයි මේ ගොඩක් කියන්න ගත්ත. ඉතින් ආයි පාරක් මේ දසුන්ගේ කන්ට්‍රිබියුෂන් එක ගැන කතා කරන ගත්ත. ඉතින් Daily News පොත් ලංකාවේ ඉන්න number 1 ප්‍රමුඛතම ඉංග්‍රීසි නිවුස් පේපර් එකක්. ඉතින් මෙන්න මෙහෙම එකක් කියන මෙහෙම ආටිකල් එකක් දාලා තියෙනවා අද දවසේදී. Time to finally drop Dasun Shanaka. Dasun Shanaka drop කරන්න මේ දැන් කාලේ හරිද කියලා තමයි මේක heading එක තියෙන්නේ. Sri Lanka faces reality check after embarrassing defeat to India. I think ලංකාවේ සැබෑ තත්ත්වය අපේ තියෙන සැබෑ තත්ත්වය අපිට වටහා ගන්න පුළුවන් වුණා, තහවුරු කරගන්න පුළුවන් වුණා මේ ඉන්දියාවත් එක්ක embarrassing දුක හිතෙන ආයිත් නෑ ගන්න දෙයක් නැති පරාජයත් එක්ක ඒක අපිට අපේ reality එක අපේ යථා තත්ත්වය අපි ඉන්නේ කොතනද කියන එක අපිට මැනගන්න පුළුවන් වුණා කියලා කියනවා. ඉතින් විතර කියනවා Sri Lanka were absolutely embarrassed in front of a packed house at R. Premdasa Stadium by India, who clinched the Asia Cup without breaking a sweat yesterday. I think විතර කියනවා R. Premdasa පිටියට ගොඩක් කට්ටිය රැස්ලා හිටියා. ඉතින් ඒ ආපු ජන ගඟ ඉස්සරහා ඉන්දියානු කණ්ඩායමට හැකියාවක් ලැබුණා කියලා ශ්‍රී ලංකා කණ්ඩායම ලැජ්ජාවටපත් කරන ලැජ්ජ සහගත පරාජයක් ශ්‍රී ලංකා කණ්ඩායමට හිමි කර දෙන්න ඉන්දියානු කණ්ඩායමට හැකියාවක් ලැබුණා. ඒ වගේම ඉන්දියානු කණ්ඩායම මේ ආසියානු කුසලානය ජයග්‍රහණය කරේ දාඩිය විදක්වත් හලන්න නැතුව කියලා කියන දේ මෙතන කියනවා. ශ්‍රී ලංකා captain Dasun Shanaka for some reason opted to bat first under cloudy conditions in the big final, only to be blown away for just 50 runs by an Indian pace attack led by Mohammad Siraj, who picked up 6 for 21 runs. මෙතන කියනවා ශ්‍රී ලංකා නායක දසුන් ශානක මොකක්දෝ හේතුවකට මුලින් පන්දුවට පහර දෙන්න තීරණය කරා. පන්දුවට පහර දෙන්න ඔහු තීරණය කරේ මේ cloudy conditions තියාගෙන. එහෙම තියෙන අවස්ථාවක මොකක්දෝ හේතුවක් මත දසුන් ශානක මුලින් පන්දුවට පහර දෙන්න තීරණය කරා අවසාන ෆයිනල් එකේදී. නමුත් අන්තිමේදී මොකක්ද උනේ? ලකුණු 50කට සීලු දෙනා දෙවි ගියා. සුන් විසිරුලා ගියා. මොහමඩ් සිරාජ් කඩලු 6ක් ලබා ගත්ත ලකුණු 26කට කියන එක තමයි එතන කියවෙන්නේ. ඉතින් මම මේ දේ ගැන කිව්වා මේ ටොස් එක දිනලා බැට් කරන ගත්ත එක තමයි අපේ මූලිකවම වැරද්දුනේ කියලා. දැන් කැප්ටන්ලා දෙන්නම කිව්වේ උන්ට බැට් කරන්න ඕනේ කියලා. ඉතින් ඉන්දියාවට good toss to lose මේක අවසානයේදී ඉන්දියානු ප්ලේයර්ස් කියනවා මේක good toss to lose කියලා. ඉතින් මම හිතන්නේ ඒ වෙලාවේදී පොඩ්ඩක් හිතන්න ඕනේ ක්ලවුඩ් කවර් එකක් තිබ්බා. ඒ කියන්නේ පැකින් වගේ වහින ලක්ෂණ පෙන්눔 කරා. අන්න ඒ වගේ වෙලාවට ටොස් එක දිනලා කරන්න ඕනේ බෝල් කරන එක. මොකද ඒ ඕවර්කාස්ට් කන්ඩිෂන්ස් එක ගොඩක් බෝලේ ස්විං වෙනවා. නමුත් දසුන් ශානක පිටිකරණය දෙනවා. ටොස් එක ඉවර වෙච්ච ගාම මෙන්න වහින්න ගන්නවා. පැයක් විතර වහලා තිනවා. පැයක් විතර වහිනවා. ඉතින් ඒ වහලා තිබ්බයි කියලා කියන්නේ අර ඕවර්කාස්ට් තිබ්බ කන්ඩිෂන් එක දැන් රේන් වෙලා. එතකොට මේක ආයි ඕපන් කාට පස්සේ මේක ඇවිල්ලා ස්විං බෝලින් වලට සුරපුරයක් වුණා. ඉතින් අපි දැක්කා ජස්ප්‍රීත් බුම්රා මේ වගේ මොහමඩ් සිරාජ් කොහොමද බෝලේ ස්විං කරේ කියලා. ඉතින් ඔව් ඒ වැරද්ද මම හිතන්නේ එතනින් සිද්ධ වුණා. මොකද අනිත් එක තමයි ඉන්දියාවට චේස් කරන්න දෙනවා කියලා කියන්නේ. ඒකත් ලොකුම වැරද්දක්. මොකද ඉන්දියාව ඇවිල්ලා චේස් කින්ස්ලා අපි දන්නා විරාට් කොහ්ලිව චේස් වලට මාර ආස ක්‍රීඩකයෙක්. ඉතින් ඊට පස්සේ මේ ආටිකල් එකේ කියවෙනවා Dimuth Karunaratta, who had been brought into the Sri Lanka squad to provide the team a solid start, was dropped midway through the Asia Cup after a couple of failures for more explosive Sajani Pereira. While Karunaratta was axed after a few games, Shanaka has been a failure for month. ඉතින් මෙතන කියනවා Dimuth Karunarattව කණ්ඩායමට ගෙනාවේ ශ්‍රී ලංකා කණ්ඩායමට solid start එකක් ලබා දෙන්න, stability එකක් ලබා දෙන්න. මොකද ගොඩක් කට්ටිය කිව්වා මේ අපිට ඕවර් 7ලක්වත් බැට් කරගන්න බෑ කියලා. ඉතින් අන්න ඒ වගේ වෙලාවකට Dimuth Karunaratta වගේ කෙනෙක් ටීම් එකේ ඉන්න එක ප්‍රයෝජනයක් වෙනවා කියන එක කිව්වා. මොකද එයාට long inning එකක් ක්‍රීඩා කරන්න පුළුවන්. ඒ වගේම මේ slow tracks වල එයා ගොඩක් වටිනවා. මොකද එයා ටෙස්ට් පිටිකරුවෙක් ඉඳලා. ඉතින් අන්න ඒකෙන් තමයි එයාව කණ්ඩායමට ගෙනාවේ. නමුත් මේ ටූර්නමන්ට් එක අතරමැද යනකොට එයාව ඩ්‍රොප් කළා කුසජන්ඩි පෙරට අවස්ථාවක් ලබා දෙනවා. ඉතින් මෙතන කියවෙනවා while Karunaratta was axed after a few games, Shanaka has been a failure for month. His average in the last 20 odd matches has been less than 5. He got another duck yesterday against Siraj and looked like a batsman who is absolutely clueless. Even Sri Lanka number 10 Mahesh Deekshan has a better average than Shanaka in the given period. මෙතන කියවෙනවා තරග දෙකක් ෆේල් වුණාට පස්සේ
දිමුත් කාලතව ඩ්‍රොප් කරනවා. නමුත් පිට තරග ෆේල් වෙන්න මේ මාස ගානක් තිස්සේ දසුන් ශානක ෆේල්ලා තියෙනවා. නමුත් එයාව ඇයි ඩ්‍රොප් කරන්න නැත්තේ කියලා කියනවා. ඉතින් මෙතන කියන යාගේ ඇවරේජ් එක අවසාන තරග 20 තුල බැලුවොත් එහෙම යාගේ ඇවරේජ් එක 5යි. ඒ වගේම අවසාන මහ තරගයේදීත් ඔහු ලබා ගත්තේ ඩක් එකක් බිඳුවක් විතරයි. එතකොට එයා පෙන්눔 කරා මේ කිසිම තේරුමක් නැති පිටිකරුවෙක් වගේ තමයි එයා පිටිකරන යෙදුණු කෙනෙක් කියලා. රෙස්පොන්සිබිලිටි එක අරගෙන එයාට ක්‍රීඩා කරන්න බැරි වුණා. එයා ලොස්ට් වෙලා හිටියා කියන එක තමයි මේ ආටිකල් එක මෙතන කියවෙන්නේ. ඒ වගේම කියනවා මහේෂ් තීක්ෂණ ශ්‍රී ලංකා අංක 10 පිටිකරුවා. ඔහුට දසුන් ශානකට වඩා හොඳ ඇවරේජ් එකක් තියෙනවා කියලා අර අවසාන තරග 20 තුල. ඉතින් මේ වගේම තව කියවෙනවා in his pre-match press conference Shanaka said that his captaincy is more important than his batting. It's almost like he is accepting that he is a passenger on the team. He has got to be the only cricketer to be able to remain in the team despite being an absolute failure for ages. මචං මේක නම් සරටම කියලා තිනවා. මෙතන කියලා තිනවා මේ ආටිකල් එකේ ඩේලි නිවුස් එකේ දාපු ආටිකල් එකේ මෙතන කියලා තිනවා එයාගේ ප්‍රී මැච් කොන්ෆරන්ස් එකේදී එයා කිව්වා කියලා එයාගේ කැප්ටන්සි එක තමයි වටින්නේ. මොකද අපි දන්නවා එහෙම කිව්වා. එයා කැප්ටන්සි එක තමයි වටින්නේ. එයාගේ බැටිං වලට වඩා කැප්ටන්සි එක most important කියලා එයා කිව්වා. මම තීන්දුව తీරන හොඳට ගන්නවා. ඒක මට හොඳට කරන්න පුළුවන්. ඒ හින්දා මගේ බැටිං ගැන එච්චර හිතන්න ඕනේ නැහැ කියන එක දසුන් ශානකෝ ඉතින් ඒ කෝට් එක මෙතන දාලා කියනවා. එයා ඇක්සෙප්ට් කරනවා කියලා. එයා නිකන් පැසෙන්ජර් කෙනෙක් විතරයි කියලා මේ ටීම් එකේ. අර ටොස් එක දාන තීරණ ගන්න විතරක් ඉන්න පැසෙන්ජර් කෙනෙක් විතරයි. නමුත් එයාගේ බැටිං වලින් කිසිම දෙයක් කණ්ඩායමට වෙන්නේ නැහැ කියන එක මේ ආටිකල් එකේ මෙතන හයිලයිට් කරලා තියෙනවා. ඉතින් මෙතන කියනවා he has got to be the only cricketer to be able to remain in the team despite being an absolute failure for ages. එයා වෙන්නේ නැති කියලා එකම ක්‍රීඩකයා අවුරුදු ගාණක් තිස්සේ ෆේල් වෙලා කණ්ඩායම තුල රැඳී සිටින්න වාසනාවක් තියෙන එකම ක්‍රීඩකයා හුවෙන්නේ නැති කියන එක මේ ආටිකල් එකකින් කියනවා. ඉතින් මෙතන කියනවා Shanaka in every single press conference seems to thank the selectors and SLC. ඉතින් මෙතන පොඩි අර නිකන් මේකක් හින්ට් එකක් වගේ ගහලා දෙනවා. Shanaka හැම press conference එකකම selectorsටයි SLC එකටයි ස්තුතිවන්ත වෙන්න තෑන්ක් කරනවා කියලා. ඉතින් ඒ වගේම මෙතන කියවෙනවා perhaps that's what keeps him on the team. Chami Karunaratne, who has had a good run in the ODI team, was unfairly dropped from the squad, making Shanaka the only fast bowling option in the team. Interestingly, Karunaratne has a better batting and bowling average in Shanaka than Shanaka in ODI. ඉතින් මෙන්න චාමි Karunaratne ගැන මෙතන කතා වෙලා තියෙනවා. මේගොල්ලෝ කියනවා දැන් දසුන් ශානක හැම වෙලේම ප්‍රෙස් කොන්ෆරන්ස් එකේදී ශ්‍රී ලංකා ක්‍රිකට් එකටයි සිලෙක්ටර්ස්ට තෑන්ක් කරන. ඉතින් මෙතන කියවෙනවා එහෙනම් ඒක වෙන්නේ නැති කියලා හේතුව මෙයා මෙච්චර කාලයක් මේ කණ්ඩායම තුල ඉන්න. ඒ වගේම චාමික ගැන කියනවා චාමික මේ අවසාන කාලෙදි ඉතාමත් හොඳට ODIs වල ක්‍රීඩා කරා. නමුත් එයාව අවසානයේදී කිසිම හේතුවක් නැතුව ටීමෙන් එළියට දාලා තිබ්බා. එතකොට එයාව එළියට දාපුවකින් මොකක්ද උනේ මේ කණ්ඩායම තුල ඉන්න එකම ෆාස්ට් බෝලිං ඔප්ෂන් එක ෆාස්ට් බෝලිං ඕල් රවුන්ඩ් එක දසුන් ශානක විතරයි. ඒක දසුන් ශානක එළියෙන් තියලා වෙන කෙනෙක් ගස්සන්න බෑ. මොකද එයා කරපු දේවල් කරන්න කවුරුත් නැති හින්දා. එතකොට කියවෙනවා ඉන්ටරෙස්ටින්ග්ලි චාමි Karunaratneගේ bowling and batting average හැම දෙයක්ම දසුන්ට වඩා හොඳයි කියන එක මෙතන කියවෙනවා. ඉතින් මෙතන මේ කියන්නේ දසුන් ක්‍රීඩා කරන ඕනිද චාමික ඩ්‍රොප් කරා වගේ කතන්දරයක්. ඒ වගේම කියනවා Angelo Matthews after all his injuries made a gallant comeback in the Lanka Premier League LPL but somehow he was barely considered for the World Cup, ensuring Shanaka's spot in the team. මෙතන කියනවා ඇන්ජලෝ මැතිව්ස් එයාගේ ඔක්කොම ඉන්ජරිස් එක්ක ඒ හැම දෙයක් එක්කම එයා කොහොමද හොඳ කම්බැක් එකක් ලංකා ප්‍රීමියර් ලීග් එකේ දුන්නා. බෝලුත් කරන්න ගත්තා, ඕපන් බෝලුත් කරන්න ගත්තා. නමුත් මොකක් හරි හේතුවක් මත මෙයාව වර්ල්ඩ් කප් එකට කන්සිඩර් කරලත් නැහැ. ඒතර දසුන් ශානක එයාගේ ස්පොට් එක කන්ෆර්ම් වෙලා තියෙනවා. මොකද තවත් ෆාස්ට් බෝලිං ඕල් රවුන්ඩර් කෙනෙකුට කණ්ඩායමට එන්න බැරි කරලා තියෙනවා කියලා තමයි මෙතන කියවෙන්නේ. ඉතින් there is no doubt that Shanaka took over Sri Lanka at a very difficult stage and Sri Lanka has made some improvements in recent past. But an international cricketer cannot be playing cricket with such horrible performances. මෙතන කියවෙනවා මේ කිසිම ප්‍රශ්නයක් නැහැ. දසුන් එක කිසිම තරහකට නෙමෙයි මේ කියන්නේ. ශ්‍රී ලංකා කණ්ඩායම අමාරු අවස්ථාවක ඉන්නකොට දසුන් ශානක මේ කණ්ඩායම අරගෙන ඒක ගොඩ නගන්න හැදුවා, ගොඩ නැගුවා. එයා ගොඩක් දේවල් කරලා තිනවා. ඉම්ප්‍රූව්මන්ට්ස් මේ අවසාන කාලෙදී පොඩි ඉම්ප්‍රූව්මන්ට්ස් මේ කණ්ඩායමේ වෙලා තිනවා. ඒ වුණාට ජාත්‍යන්තර ක්‍රීඩකයෙකුට මේ වගේ performance තියාගෙන මේ වගේ out of form එකේ ඉඳගෙන මේ වගේ හැමදාම මේ වගේ out of form horrible performance තියාගෙන තාමත් ක්‍රිකට් ගහනවා කියලා කියන්නේ ඒක හිතා ගන්න බෑ කියන එක. ඉතින් ඒකත් එක්කම කියනවා දසුන් කරලා තියෙන contribution එක ඒක අමතක කරන්න නෑ. විශිෂ්ට දෙයක් මේ කණ්ඩායම වෙනුවෙන් කරලා තියෙනවා කියලා. ඒ වගේම කියවෙනවා the entire team was at fault yesterday. However, the batting was dreadful and no one was willing to take the responsibility and fight for the country.
It was a huge disappointment for Sri Lankan fans who had huge expectations. Many anticipated a close encounter between the two nations, but the game barely lasted 3 hours thanks to Sri Lanka's sub performance. ඉතින් මෙතන කියනවා මුළු ටීම් එකම වග කියන්න ඕනි ඊය පරාජයට වග කියන්න ඕනි බැටිං ගැන කතා කරන දෙයක් නෑ ඒක ඩ්‍රෙඩ්ෆුල් කවුරුත් මෙහෙම හිතුවේ නෑ මෙහෙම වෙයි කියලා කවුරුත් රෙස්පොන්සිබිලිටි එකක් අරගෙන රට වෙනුවෙන් ක්‍රීඩා කරන්න ඉදිරිපත් උනේ නෑ කාටත් ඒ ඉනිම ක්‍රීඩා ගන්න බැරි වුණා ඒ වගේම මේක හියුජ් ඩිසපොයින්ට්මන්ට් එකක් මොකද මිනිස්සු ගොඩක් මම අර කලින් කිව්වා වගේ ලෑස්ති වෙලා ගියා මේ තරඟේ බලන්න වැඩි ගණන් දීලා ටිකට්ස් ගත්තා ඒ වගේම පැය දෙකකට තුනකට කලින් කොහේ හරි සෙට් වෙලා හොඳට බීලා ග්‍රවුන්ඩ් එකට ගියා ඒ වගේම තමන්ගේ යාළුවොත් එක්ක ප්‍රොජෙක්ට් එකක් දාගෙන ලොකු ස්ක්‍රීන් එකක් දාගෙන ඒ සෙට් වෙලා ඒ විදිහ බලන්න හිටියා සමහර කට්ටිය සෙට් වෙන්න මේ යන අතරතුරේදී ඔන්න මැච් එක ඉවරයි ඉතින් මේ වගේ ගොඩක් දේවල් සිද්ධ වෙනවා මොකද රට තුල අර තියෙන ප්‍රශ්නත් එක්ක මිනිස්සුන්ට සතුට ඕන වෙලා තිබ්බ ඉතින් මිනිස්සු හිතුවා පෙරදුනක් කමන්නේ අපිට ක්ලෝස් ෆයිට් එක මොකද මේ ආසියානු කුසලානේ වැස්සෙන් කොච්චර බාධා ඇති වුණත් අපි දැක්ක මේ ආසියානු කුසලානේ ක්ලෝස් ෆයිට්ස් තියෙනවා ඉතින් ශ්‍රී ලංකා ඉන්දියා ක්‍රීඩා කරපු එක ශ්‍රී ලංකා පාකිස්තාන් ඉන්දියා බංගලාදේශ මේ හැම තරගයක්ම ත්‍රිලින් තරග බවට පත් වුණා ඉතින් අවසානයේදී කරන්න දෙයක් නැහැ මේ performance එකත් එක්ක ශ්‍රී ලංකාව හොඳටම ඇදවැටෙද්දී මේතර කියනවා perhaps it's time Sri Lanka moved on from Shanaka before the country ends up being an absolute joke in the World Cup අවසානයේදී මෙන්න මෙහෙම එකක් කියලා තමයි ඉවර කරන්නේ ඒතර කියනවා මං හිතන්නේ දැන් මේ කාලය හරි ශ්‍රී ලංකා කණ්ඩායම දසුන් ශානකගෙන් ඉවත් වෙන්න දසුන් ශානකව අමතක කරන්න එහෙම නැත්නම් අපේ මේ කණ්ඩායම අපේ මේ රට World Cup එකේදී ජෝක් එකක් වෙනවායි කියලා විතර මේ ආටිකල් එකේ අවසන් කරලා තියෙනවා. ඉතින් මේ මගේ වචන නෙමෙයිකක්වත් මේ ආටිකල් එක ලියලා තියෙන ඩේලි නිවුස් පොතේ ඒ ආටිකල් එක තමයි මම කියුවේ. ඉතින් මම හිතන්නේ හිතන්න ගොඩක් දේවල් තියෙනවා. අපේ ක්‍රිකට් වලට ඇත්තටම මොකක්ද වෙලා තියෙන අර කිව්වා වගේ රියැලිටි චෙක් එකක් මේ දැන් තියෙන තත්ත්වය මේක වටහා ගන්න අපිට චෙක් එකක් තමයි ලැබුණ රියැලිටි චෙක් එකක් අපේ තියෙන තත්ත්වය මොකක්ද කියන එක අපිට දැන් තේරිලා තියෙනවා. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා ලෝකුසානේ තියෙනවා. ඉතින් bounce back වෙයිද දසුන් ශානක තාමත් කණ්ඩායමේ ඉඳීද වෙනස්කම් සිද්ධ වෙයිද කියන්න බෑ මේ ඔක්කොම අයින් කරලා එකපාරටම මේ සීනියර්ස්ලා ගැනත් දායිද දන්නේ නැහැ බලමු මේ මොන දේ වුණත් ක්‍රිකට් අපේ ආගම වගේ ක්‍රිකට් අපේ ගේම තියෙන දේ ක්‍රිකට් අපිට ඕනි අපි කොච්චර බැන්නත් කොච්චර මේ විදිහට ඇවිල්ලා කතා කරත් අපේ ආයි මැච් එක තියෙද්දි අනිවාර්යයෙන්ම ටීවී එක ඉස්සරහට ගිහලා ඒක බලනවා. ඉතින් මේ බැදීම මම හිතන්නේ අත්තරින්න බැරි බැදීමක් ක්‍රිකටුයි අපි කියලා කියන්නේ අත්තරින්න බැරි බැදීමක් කොච්චර පෙරදුනත් කොච්චර අවුල් වුණත් අපි දිගටම බලනවා.